Hello lovelies, pizza Hut එකේ සිංගල් මෙල්ට් එක try කරාද? වීඩියෝ එක ස්කිප් නොකර ඉවරකම් බලන්න ඕනේ. හොඳේ. Starting from 500 rupees 500 ரூபாயிலிருந்து ஸ்டார்ட் ஆகுது. මං try කරේ තන්දූරි බටර් චිකන් මසාලා එක කටට රසට සැරට සුපිරියටම තිබුණා. හොඳේ. කාගෙන කාගෙන යනකොට රබර් වගේ හැදෙන විදියට හොඳටම මොසරෙල්ලා දාලා තිබුණා. චිකන් කෑලිත් සාමාන්‍ය ගානට දාලා තිබුණා. චිකන් කෑලි වල රස තදට දැනුණා. හොඳේ. මේ අයිටම් එක නිකන් කනවට වඩා කොච්චි සෝස් එකත් එක්ක කනකොට දැනුණ රස කටට සැරටම තිබුණා. இவங்கட கொச்சி சோஸ் வாய்க்கு நல்லா உப்பு புளியா ஸ்பைசியா இருந்துச்சு. Safi boy, it's amazing වගේ. Definitely. For me, I am really satisfied. එකක් කෑවම බණ්ඩි ෆුල් වෙනවා කියලා මම කියන්නේ නෑ. හොඳේ. පොඩි බඩගින්නට චූටි ස්නැක් එකක් විදියට නම් මරු. I feel this concept is really good. If you get little hungry time, this melt is really suitable for you. ඔයා තාම try කරේ නැද්ද? එකෙන්ම අනිවා විසිට් එකක් දාලා try කරලා බලන්න ඔයාට කොහොමද කියලා. Thank you so much for watching my video. පරිස්සමෙන් හොඳේ බායි. நீங்களும் கூடிய சீக்கிரம் விசிட் ஒன்று போட்டு ட்ரை பண்ணி பாருங்க. Wow!.